ගම්පොළ ඉඳලා මෙහෙට ආවට පස්සේ දන්නේ නැහැ මීමැස්සෝ මේ හදන්නවත් හැන බයයි. නමුත් ඒ කාලේ අපේ ඉන්න ගමේ ඉන්න අපේ සහෝදරයෝ ටික කියන අයියලා ටික මේ කඩනවා කැලෑවල ගිහිල්ලා යම ගස්වල යම කඩනවා. ඊට පස්සේ ඒ කට්ටිය පස්සෙන් ගියාට අහලා මේ එක දවසක් මගේ අත පොඩිනේ. ඒ දවස්වල පොඩි කාලේ අත පොඩි හින්දා ගස් බෙන එකකට දාන්න කිව්වා. පදේකුත් කියලා දාන්න කිව්වා. ඒ දාන්නට පස්සේ එකෙක් මැස්සෙක් කෑවා. එතකොට තමයි ආවේ මීමැස්ස කෑවට පස්සේ තමයි බය ඇරුනේ. මැස්සන් දින බය ඇරුනේ මීමැස්ස කෑවට පස්සේ. මීටි මේ තියෙන්නේ අච්චුවෙන් හදන ෂීට් පිලාරාමු අපි මේකට කියන්නේ ස්මෝකර් එක දුම් විතරනේ මේක අපි පාවිච්චි කරනවා මේ මීමැස්සන්ට දුම් ටිකක් අපි දැන් කියන්නේ සමහර මී තිනවා බලන්න බෑ සැරයි ඒතකොට අපි දුම් චුට්ටක් ලාවට ගැහුවට පස්සේ උන්ගේ අර සැර පාලනය වෙනවා කියන්නේ උන් අර සතුරෙක් ඇවිල්ලා කියලා දෙන පෙරමෝන් එක හුවමාරු වෙන එක අඩු වෙනවා මේ දුමට ගියාම උන්ට ඒක හොයාගන්න බැරි වෙනෝනේ එතකොට උන්ට මේ අපිට විදින එක අඩු වෙනවා මේ තියෙන්නේ ගිය පාර මට බලන්න බැරි වෙච්ච මීයක්. ඒ කියන්නේ මට බලන්න බැරි වෙන මේ මැස්සෝ හිටපු එකකට දැන් කෑම දෙන්න කප් එක තියලා හිස් පෙට්ටිය උඩින් තියදී පැණි රාමු දාලා තිබෙත් නැහැ. හැබැයි පස්සේ උන් පැණි ටික බීලා මැස්සෝ ටික යන්න ගිහලා. ඒ වුණාට දැන් මේ වද ටික මේ පැණි වද ගහපුවා. මේ අනිත් සිදුරට වැඩි සිදුරු ලොකුයි. මේක මේ මම මේ පාර පැණි කරනවා. ඒක ආයේ පාවිච්චි කරගන්න පුළුවන්. ඔව් මේක මෙහෙමම ආයේ පෙට්ටියකට දාලා පොඩ්ඩක් රත් වෙන්න තියලා අවුවේ. ආයෙ නිමෙන්න තියෙනවා. එතකොට මේක අර පරණ ගතිය යනවා. ඒටි උණු වෙලා අලුත් වෙනකොට නැත්තම් සමහර වෙලාවට පරණ වුණාම මේම අල්ලනකොට කැඩෙනවා ටිරිස් ගාලා. ෆ්‍රිජ් එකේ එහෙම දාපම වද කුඩු වෙනවා. ඒ වෙන්නේ පොඩ්ඩ අවුවේ තියලා අරගෙන මේ ආපහු නිමුණට පස්සේ පෙට්ටියකට දාන්න පුළුවන්. මේ තියෙන්නේ වීදුරු බෝතලය ඇතුලේ. ඒ කියන්නේ අපි අතින්වත් අල්ලන්නේ නැතුව මීමැස්සෝ ලව්වම වීදුරු බෝතලය ඇතුලෙන් පැණි බඳින විදිහ. මේකත් අලුත් දෙයක්. මේක අවුරුදු 10කට වැඩිය පරණයි. මේ තරම් තික් සාමාන්‍යයෙන් අලියන එක නවතිනවා කියලා. ඔව් එහෙම ප්‍රොජෙක්ට් එකක් යනවා. ඒක ඇත්ත. හේතුව තමයි මේ රැට මේ මීම් පෙට්ටිය ගාව සද්ද වැඩි. ගාලා හොඳට ඇහෙනවා ඒක. මේ මමත් එහෙම වැඩක් කරලා තියෙන ගල්ගමුවේ. අපේ මල්ලි කෙනෙක් ගෙදර ජනපදයක් තිබිලා දාලා තියලා තියෙන්නේ මේ හැබැයි උනාට එතනින් අලි යනවා. අලි පාරක් තියෙනවා. හැබැයි යනවා. මේ තාම මේ ජනපදේ පොඩි හින්දා දන්නේ මේ ලොකුණාම බලා ගන්න පුළුවන්. ඒක ඇත්ත නැත්ද මම තව ඒ කියන්නේ මම සාමාන්‍යයෙන් දෙයක් කවුරු හරි කිව්වට පිළිගන්නේ නැහැ කරලා බලන්න ඕනේ. ඒ මගේ විදිහ. මේ කරලා බලලා තමයි මම මේ හැමදේම ඉගෙනගෙන තියෙන්නේ. එතකොට මේ ඒ සද්දෙට අලියා දන්නවලු මේකේ මීමැස්සෝ ඉන්නවා කියලා. ගාලා හොඳට රැයට තමයි හොඳටම අහන්න පුළුවන්. අයි මැස්සෝ ඔක්කොම ඉන්නවා ඇතුලේ. හොඳ ජනපදයක් ගහවට ගියාම හොඳ සුපිරි සද්දේ. හරිද? අර ඇතුලේ පවන් ගහන එකේ යන්නේ. ගාලා. එතකොට අලියා දන්නවලු ඉන්නවා කියලා එන්නලු පැත්තට. Bye.
මම දැන් මේ තොප්පිය දාගෙන ආවේ. මේක තියෙන එක කම්බියකින් විතරයි. හදිස්සියට මේක වැටුනොත් එහෙම මුනේ කනවනේ. නැත්තම් මේවා ඕනේ නැහැ. මේක රාමු දාලා එල්ලපු එකක්. අලුතෙන් ආපු ජනපදයක්. ඒකයි ලොකුවට සැර නැත්තේ. මේ ලේනුනේ මී වෙන්දලා තියෙන මේ කොළ කැලේ තියෙන්නේ. අලුතෙන් ආපු ජනපදයක්. මම කියවනේ මේ දැන් ආර්ධන අවදී යන්නේ. මේ එන ජනපද හොඳට ඇවිල්ලා හොඳට පිලව් දානවා. එතකොට පැණිත් තියෙන උන්ට ආහාරයට. දැන් මේ දවස්වල තියෙන අපිට ගන්න නෙමෙයි මේවා තියෙන්නේ. මේවා කෙලින්ම තියෙන්නේ මේ පැටව පෝෂණය කරන්න. රජිනලා දෙන්නෙක් ඉන්න බැරිද එකම දැනගන්න? ඉන්න පුළුවන්. බොහෝම දෙයක් ලොකු ජනපදයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ එකිනෙකා හම්බෙන්නේ නැති වෙන්න ඕනේ. නැත්තම් එකයි ඉන්නේ. මරා ගන්නව නැත්තම්. මේ ඉන්නේ රජින. දැන් අපිට රජින පාට කරනවා නම් මෙහෙම කරලා එයාව චූට්ට කොහොම හිර කරන්න පුළුවන්. හිර කරලා මේ මොල්ලිය පාට කරනවා. ඊට පස්සේ දැන් මෙයා දගලනවනේ. අපි මේ පංච එකක් තියෙන්නේ මේකේ. අපිට කොහොම ගානට ඕන තැනකට කරලා කොහොම හිර කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ මොල්ලිය වගේ තියෙන්නේ. මෙන්න මේක තමයි පාට කරන්නේ. එතකොට එයා කොහේ හිටියත් අපිට පේනවා. දැන් එයාට හානියකුත් නැහැ. දැන් රජින අල්ලනකොට තට්ටෙන් තමයි අල්ලන්න ඕනේ. නැත්තම් බඩ පොඩි වුණොත් හරි මොන හරිනොත් එහෙම පැටව දාන්නේ නැහැ. මෙයා තමයි මේකේ මූලික එක්කෙනා. බොහොම කලාතුරකින් සාමාන්‍ය රජිනක් නෑ අපිට හම්බෙනවා. නිතර හම්බෙනවා. මොකක් ඇතුළට යයිද? ඔය වදේ ටිකෙන් පල්ලට බහලා යයි. හොඳ රජිනක්. ඒ කියන්නේ ඔච්චර ලොකුවට ඉන්නවා කියන්නේ හොඳ රජිනක්. මෙතන මේ තියෙන පැණි අඟල. මේක තියෙන්නේ මේ පැටවුන්ට කන්න බොන්න දෙන්න. මේ ටික. මේ පිලව්වේ මුඳුරෙම ඉන්නවා. ටක් ගාලා ලොකු වෙනවා මේ ජනපද. මේක මං හිතන්නේ ලංකාවට ටිකක් අලුත්. ගන්න චුට්ටක් අමාරුයි වගේ මේ හිර වෙලා තියෙන හින්දා. මේ තියෙන්නේ පැණි බැඳලා තියෙන්නේ. තාම මේවා සීල් කරලා නැහැ. පැණි පුරවලා තියෙන්නේ. තාම පොඩි ගිහිල්ලා ආපු එකක් තියෙන්නේ. දැන් කෙහෙල් වල පැණි තියෙනවා. දැන් කෙහෙල් කනක් හැදුනහම කෙහෙල් කන හැදෙන්න කියලා කෙහෙල් මුව පියදුනාට මේ කෙහෙල් කන පියදුනාට පස්සේ මුව කඩලා දානවා. හැබැයි මේ අපි මේ මැස්සෝ ඉන්නකොට මේ ඒක කඩලා දෙන්නේ නැහැ. අහේනිකාට ඒකේ තියෙන පැණි ටික හරිය උන්ට වටිනවා. ඒකයි ඒකේ වටිනාකම. මේ මුවේ වටේට මැස්සෝ කරගෙන්නේ මේ ඒ තියෙන පැණි ටික ගන්න. මේක තිටිපණු ඇවිල්ලා ගිහිල්ලා අස්සේ ආපු එක තමයි. අර මං ආපු බෑග් ෂීට් වලට පැණි පුරවලා. හැබැයි අපි මේක ගන්නෙ නැහැ. තියෙන්නේ පැණි වදයක්. මේ තියෙන්නේ අර බෑග් ෂීට් එකට පැණි ගහලා තියෙන්නේ. සම්පූර්ණයෙන් පුරවලා. සම්පූර්ණ. මේක තමයි අපි කියන්නේ කැප් කරපුවා කියලා. පැණි මෝරපු පැණි කියන්නේ මේකට. මේක සම්පූර්ණයෙන්ම වතුර ටික වාෂ්ප කරලා ඉවර වෙලා මේ සීල් කරලා තියෙන්නේ. මේක තමයි හොඳ පැණි.
ඒක යාළගේ වැඩ. මේ තියෙන තව වදයක් තියෙනවා ඒ වගේ. මේවා ගන්නෙ නැහැ. හේතුව මෙයාලට හදිසි අවස්ථාවක ගන්න ඕනේ. මේ දවස්වල වර්ධන කාලෙනේ. දැන් තියෙන්න ඕනේ මේ උන්ට බෝ වෙන්න කෑම. මේ එහෙම එකක් නේ. මේ සම්පූර්ණයෙන් බැදලා නැහැ. ඉතින් අන්කැප් කරපු එක. ඒ කියන්නේ තාම පුරවලා වහලා නැහැ. තව ලොකුවට අපිට මේ යටපටිය කඩලා තිබ්බනම් තව ලොකුවට බඳිනවා. ඔය දීල් කරලා තියෙන්නේ? නෑ නෑ මේ පැටව ඉන්නේ පිපිලා වදයක්. මේ උඩම තියෙන පැණි අඟල, පැණි පරාග ඊට පස්සේ පිලව්. එහෙම තමයි මේ වදයක් ගත්තාම තියෙන්නේ. කැලේ වදයක් ගත්තාම ඔය විදිහට තියෙන්නේ. එතකොට මිනිස්සු කරන්නේ පැණි ටික ගන්න කියලා ඒ වදේ කඩලා මේ පිලව් ටික විසික් කළා පැණි ටික ගන්නවා. එතකොට වෙන්නේ මේ පිලව් ටික මැරලා යනවා. ජනපද බෝවීම අඩු වෙනවා. පෙට්ටි වල හදන එකේ වටිනාකම මේක. මේ හොඳට තියෙනවා. අය බලන්න දෙයක් නෑ. ඒකයි මම වැඩි ඔය බලන අඩු මේ වගේ ජනපද. මේ කරන්නේ ඉතින් ඔය පැණි පෙට්ටියක් තියෙන එක. අතට. දිනවනේ. ඔව් තමයි ඒ දරුණු වුණා. මේවා දරුණුවේ. හරි. අපිට හුරු වෙන්න ගානක් නැහැ. දැන් ඔයාලට මෙහෙම ඉන්න අමාරුයි. මම කරන්නේ මේකට තොප්පිය දාගෙන රාමු දාන්න ඕනේ දැන්. හරි? දැන් අපි මැස්සා විදලා ඌ ගියොත් ඌ මේ විත දැන් මෙහෙම විදලා ගියාම ඌ මැරෙනවා. දැන් අපි පුළුවන් නම් මෙන්න මෙහෙම කරලා අපිට අයින් කරන්න විත ගැලවෙන්නේ නැහැ. තොඩු මැරෙන්නෙත් නැහැ. මේ ගැලවලා ගියේ කට්ටිය ඉන්නවනේ. ඒ කට්ටිය මැරෙනවා. දැන් මේක අපි මෙහෙම කරලා අයින් කරනවා. එතකොට මේ අපිට විස අඩු වෙනවා. නැත්නම් අපි මේක අතින් මිරිකලා ගත්තොත් ඒ විතේ තියෙන විත ටිකත් අපේ ඇඟට යනවා. දැන් මෙහෙම මේ පිහිතුඩකින් ගත්තාම ඒ වෙන්නේ නැහැ. ඔළුවේ තියෙන එක අදහසක් ඒක අර හැමෝටම එක එක පිස්සු තියෙනවනේ. ඒ වගේ මේ මීමැස්සෝ මට ඉන්න ඕනේ පේන්න. මේ පරිසරේ ඉන්න ඕනේ. දැන් මේ ගේ වටේ බලන්න මට අතලින් බැලුවත් මං කොහෙන් හරි ජනෙල් එකකින් බැලුවත් මට මීමැස්සෝ පෙට්ටියක් පේන්න ඕනේ. ඒක මගේ එක පිස්සුවක්. හරිද? එහෙම මිනිස්සුන්ට පිස්සු තියෙනවා කියනවා. ඒකයි මගේ විනෝදාංශ කියන්නේ. කටුස්සා මැස්සෙක් අල්ලගෙන පැන්න බඹරේ අවුස්සුනා. මං තොප්පියවත් දාගෙන හිටියේ නෑ. මේ මොනවත් සේෆ්ටි නෑ. එහෙමම ජැකට් එකක් අතරින් ගියා. එතකොට 25ක විතර කාලේ ඉවරයි. ඒ වුණාට මට ඉදුමුන්නෙත් නෑ ගානක් නෑ. ඒ හුරු වෙලා. මොකද අපි දැන් බඹර අයින් කරන්න යනවා. දෙබර අයින් කරන්න යනවා. මේ අයින් කරනවා. ඉතින් මේ මැස්ස කොහොමද හදනවනේ. ඉතින් ගානක් නෑ විස හුරු වෙලා. දවසට 25 30ක් කෑවත් නෝමල්. වෙන කෙනෙක් ගෙන මෙහෙ දෙකක් වෙලා. මේ අතේ කෑවට මේ ඔච්චරයි දෙමින්නේ. අර දෙක තුනක් කෑවට ඔච්චරයි. ඊට පස්සේ මේක තව පැයක් විතර යනකොට හැම බහැලා යනවා. දැන් කඩියෙක් කන එක මට වේදනයි. මොකද ඒක ටික වෙලාවක් යනකම් වේදනාවක් තියෙනවා. මීමැස්ස කාප් එක දැන් වේදනාවක් නැහැ. පොඩි වෙලාවයි තියෙන්නේ. ඒකින්ද තමයි අර පොඩි කාලෙම ඉඳලා මට මේක හුරු වුනේ. කොච්චර විද්දත් නෝමල්.